සුබ දවසක්. අද අපේ සාකච්ඡාව වෙන්වන්නේ අපේ මිතුරන් අවස්ථා කිහිපයකදීම ඉල්ලීම් කළ සිදුවීමක් සම්බන්ධයෙන්ුයි. නමුත් සාකච්ඡාව ආරම්භ කිරීමට පෙර දැනුම් දිය යුතු විශේෂ කරුණක් තිබෙනවා. මේ සිදුවීමේ අතිශයින්ම සංවේදී කරුණු එනම් ලිංගික හිංසන තොරතුරු අන්තර්ගත සිදුවීමක් වන අතර වඩා සංවේදී ප්‍රේක්ෂකයන් හට නුසුදුසු කතාංගයක් බව අප විසින් පැවසිය යුතුමයි. මෙම කතාංගය අපගේ නාලිකාව හරහා සාකච්ඡා නොකිරීමට මුලින් අප සිතා සිටියේ එහි වූ ක්‍රූරතර ස්වභාවය නිසා වෙනුයි. නමුත් අවස්ථා ගණනාවකදීම කළ ඉල්ලීම් වලට ගරු කිරීමක් ලෙසයි අවසානයේ මෙම කතාංගය සාකච්ඡා කිරීමට අපි කටයුතු කරනු ලබන්නේ. එසේනම් එම කරුණද සිහිපත් කරමින් අපි යමු අද සාකච්ඡාව දෙසට. අද අපේ කතාවේ කතා නායිකාව වන්නේ ජුන්කෝ ෆුරුතා නම් ජපන් ජාතික තරුණයයි. ජුන්කෝ ෆුරුතා 1971 ජනවාරි 10 වන දින උපත ලබන්නේ ජපානයේ සයිතමා ප්‍රාන්තයේ මිසාතෝ නම් ප්‍රදේශයේ. ඉතා සුන්දර තරුණියක් වූ ජුන්කෝ වයස අවුරුදු 17 වන විට සමස්ත පාසලෙම ජනප්‍රිය සිසුවියක් වූ අතර බොහෝ තරුණයන්ගේ ආදර යෝජනාවලින් ඇයට අඩුවක් වූයේ නැහැ. ඒ වන විට ඇය වෙළඳ සැලක අර්ධකාලීන සේවිකාවක් ලෙස සේවය කළේ මුදල් උපයා ගනිමින් ගායිකාවක් වීමේ ඇයගේ සිහිනය සැබෑ කර ගැනීමටයි. ඇයගේ අතපැතූ තරුණයන් අතර සිටි හිරෝෂි මියානෝ සෙසු තරුණයන්ට වඩා තරමක බිහිසුණු අයෙක් වූවා. එයට හේතුව වූයේ ඔහු ජපාන සම්භවයක් සහිත අන්තර්ජාතික සංවිධානාත්මක අපරාධ කල්ලියක් වූ යකුසා කල්ලියේ පහළ මට්ටමේ සමාජිකයෙකු වූ නිසා වෙනුයි. තමාගේ පෙම් ඇරයුම ප්‍රතික්ෂේප කිරීම නිසා ජුන්කෝ සමග වෛරයෙන් සිටි හිරෝෂි මියානෝ ඇයගේ දෛවය පිළිබඳව තීරණයක් ගැනීමට දිනගනිමින් සිටියා. මේ අතරේ 1988 වසරේ නොවැම්බර් මාස 25 වන දිනය උදා වූවා. ජුන්කෝ රැකියාව අවසන් කොට නැවත සිය පාපැදියෙන් පැමිණෙන විට හිරෝෂිගේ ගෝලයන් විසින් ඇයට හිංසා කිරීමට උත්සාහ කළේ ඔහුගේ උපදෙස් පරිදි. එවිට ඒ ස්ථානයට පැමිණි හිරෝෂි ජුන්කෝට උපකාර කරන්නේ ඇයගේ විශ්වාසය දිනා ගැනීමටයි. මේ කිසිදු සැලැස්මක් නොදැන සිටි ජුන්කෝ ඔහුගේ මාරක උගුලට හසු වෙන අතර ඇයව රවටාගෙන පාළු නිවසකට ගෙන ගිය හිරෝෂි ඇය ක්‍රූර ලෙස දූෂණය කිරීමට කටයුතු කළේ කලක සිට ඇය කෙරෙහි වූ වෛරයේ ප්‍රතිඵලයක් ලෙසටයි. හිරෝෂි සිය පාපී මිතුරන් වූ ජෝ ඔගුරෝ, ශින්ජි මිනාතෝ සහ යශෝෂි වතනබේ මේ අපරාධයට සහභාගී කරගන්නා අතර ඔවුන්ගේ අතින්ද ජුන්කෝ සමූහ දූෂණයකට ලක් වූවා. ජෝ ඔගුරා විසින් හිරෝෂි හට යෝජනා කරන්නේ ජුන්කෝව රඳවා තබාගෙන අන් අයටද දූෂණය කිරීමට අවස්ථාව ලබා දෙන ලෙසටයි. ඊට පසු දින නැවත හිරෝෂි ඇතුළු පිරිස ජුන්කෝව රැගෙන ශින්ජි මිනාතෝගේ දෙමාපියන්ගේ නිවසට රැගෙන යන අතර යකුසා සමාජිකයන් හරහා පවුලේ සමාජිකයන් මරා දමන බවට ඔවුන් ජුන්කොට තර්ජනය කර තිබූ අතර ඇයව මිනාතෝගේ පෙම්වතිය ලෙස ඔහුගේ දෙමාපියන්ට හඳුන්වා දුන් ඔවුන් ජුන්කොව එම නිවසේ උඩුමහලේ සිරගත කරනු ලැබුවා. ඇයගේ ජීවිතයේ මීළඟ තීරණාත්මක දින 42 ගත වන්නේ මේ අවාසනාවන්ත උඩුමහල තුලදී. අතුරුදන් වූ 3 වන දිනයේදී ජුන්කෝගේ දෙමාපියන් ඇයව සෙවීමට පොලිසියේ සහාය පතන අතර දූෂකයන් ජුන්කෝ හට තර්ජනය කොට බියගන්වා ඇයගේ දෙමාපියන්ට දුරකථන ඇමතුම් ලබා දෙමින් තමා විසින් නිවසින් පලා ගිය බවත් තමාව
සෙවීමට උත්සාහ නොකරන ලෙස පවසා තිබුණා. නැවතත් ජුන්කෝ නොකඩවා පාපතරයන්ගේ විකෘති ආශාවන් සංසිඳවා ගැනීම වෙනුවෙන් බිලි වූ අතර දූෂකයන් බීමතින්ව සිටි අවස්ථා කිහිපයකදී ඇය පලා යාමට උත්සාහ ගත්තත් එය සාර්ථක වූයේ නැහැ. ඉන් සිදු වූයේ ජුන්කෝට මුහුණ දීමට සිදු වූ අපයෝජනවල රුදුරි බව වැඩිවීමයි. මානුෂීය සහ සදාචාරාත්මක හේතු කාරණා මත එම දින 44 පුරාවටම ජුන්කෝ විදි හිංසාවන් පිළිබඳව අප දීර්ඝ වශයෙන් සාකච්ඡා නොකිරීමට මෙහිදී කටයුතු කරන බව අපේ මිතුරන්ට දැනුම් දෙනු ලබනවා. ඇයගේ මුහුණට එල්ල කළ පහරදීම් නිසා ඇයගේ නාසාස්ත්‍ය බිඳී තිබූ අතර ඇයට නාසය හරහා හුස්ම ගැනීමට නොහැකි තත්ත්වයක් ඇති වූ අතර උදර කුහරයට එල්ල කරන ලද පහරදීම් වල ප්‍රතිඵලයක් ලෙස ඇයගේ අභ්‍යන්තර ඉන්ද්‍රියන්ට දරුණු ලෙස හානි වී තිබූ අතර එතැන් පටන් ඇයට ආහාර ගැනීමට හැකියාවක් ලැබුණේ නැහැ. හිරෝෂි ඇතුළු පිරිස ජුන්කෝගේ යෝනි හා ගුද මාර්ගවලට විදුලි බල්බ යකඩ කූරු ආදිය ඇතුළු කරමින් අමානුෂික වද හිංසාවන් සිදු කළ අතර ජුන්කෝව රාත්‍රී කාලයේ නිරුවතින් සීතලේ තැබීමට ඔවුන් කටයුතු කළා. තවද සිය ගණනක් වූ පුරුෂයන්ට ජුන්කෝව දූෂණය කිරීමට හිරෝෂි අවස්ථාව සලසා දුන්නා. නන්නා දුනන පිරිමි සිය ගණනක් අතින් සෑමදාම ජුන්කෝ දූෂණය වූ අතර ඇයව මේ අපායෙන් මුදවා ගැනීමට කිසිවෙකු ඉදිරිපත් නොවීම ඛේදනීය කරුණක් වූවා. පහරදීම් හා අපයෝජනවල ම්ලේච්ඡත්වය නිසා ජුන්කෝගේ පෙනුම විශාල ලෙස වෙනස් වූ අතර අභ්‍යන්තර ශරීර අවයව අඩපණ වීම හා නිර්වායු බැක්ටීරියා ආසාදන හේතුවෙන් ඇයගේ ශරීරයෙන් දුගද හැමීම ආරම්භ වී තිබුණා. මේ නිසාම දූෂකයන්ට ඇය කෙරෙහි තිබූ ලිංගික ආකර්ෂණය නැති වී ගිය අතර ඔවුන් විසින් තවත් තරුණියක් පැහැරගෙන සමූහ දූෂණයට ලක් කළ බව පසුව ඔවුන් පවසා තිබුණා. මේ අතර 1989 වසරේ ජනවාරි 4 වන දිනය උදා වෙනවා. මේ වන විට ජීවිතය පිළිබඳ බලාපොරොත්තු අත්හැර සිටි ජුන්කෝ තමාව මරා දමන ලෙස හිරෝෂි ඇතුළු පිරිසකින් ඉල්ලා සිටියා. ඒ අනුව තමාව මාජොං නම් ක්‍රීඩාවෙන් පරාජ කළහොත් ඇයව මරා දමන බව දූෂකයන් පවසා තිබූ අතර සියලු වේදනාවෙන් මිදීමේ එකම ක්‍රමය මරණය බව වටහාගත් ජුන්කෝ එම ක්‍රීඩාවෙන් ජයගත්තද දූෂකයන් ඔවුන්ගේ පොරොන්දුව රැක්කේ නැහැ. ඉතා අමානුෂික ආකාරයට ඉන් පසුව ඇයට පහර දුන් අතර ඇයගේ ශරීරයට ඉන්ධනද දමා ගිනි තබනු ලැබුවා. එය නිවා දැමීමට ඇය මුලින් යම් උත්සාහයක් ගත්තද පසුව ඇය නිසල වූවා. දින 44කට පසුව ජුන්කෝගේ අවසාන ඉල්ලීම ඉටුවන්නේ අප්‍රමාණ ලිංගික කායික හිංසාවන් මැදයි. ජුන්කෝගේ මරණය ඝාතකයන්ට තවත් ප්‍රශ්නයක් ඉතුරු කරනු ලැබුවා. ඒ මෘත ශරීරයට සිදු කරන්නේ කුමක්ද යන කරුණයි. ඔවුන් ඇගේ සිරුර ලීටර් 210ක් වූ විශාල බැරලයකට දමා එය කොන්ක්‍රීට් වලින් වසා දමනු ලැබුවේ මේ අහස පොළව නුහුලන අපරාධය වසන් කිරීමේ අරමුණිනුයි. ඉන් පසුව එම බැරලය ටෝකියෝහි කොතෝ ප්‍රදේශයේ ජනශූන්‍ය කලාපයක දමා යන ඝාතකයන් නිදහසේ පිටත් වන්නේ අපරාධයක් සිදුකට එය සැඟවීමට හැකි වූ බව සිතමිනුයි. නමුත් සැබවින්ම එසේ සිදු වූයේ නැහැ. 1989 වසරේ ජනවාරි 23 වන දින එනම් ජුන්කෝගේ මරණයෙන් දින 13කට පසුව හිරෝෂි මියානෝ හා ජෝ ඔගුරා අත්අඩංගුවට පත්වන්නේ තවත් තරුණියක් දූෂණය කිරීමේ වරදටයි. තමාව අත්අඩංගුවට ගත්තේ ජුන්කෝගේ මරණය වෙනුවෙන් යයි සිතූ ජෝ ඔගුරා සියල්ල පාපෝච්චාරණය කරනු ලැබූ අතර පොලිස් නිලධාරීන් විසින් ජුන්කෝගේ සිරුර සහිත කොන්ක්‍රීට් බැරලය සොයා ගනු ලැබුවා. මෘත ශරීරයේ ඇඟිලි සලකුණු හරහා ජුන්කෝගේ අනන්‍යතාව හඳුනාගත් අතර අපරාධයේ ප්‍රධාන හවුල්කරුවන් 4 දෙනාවද ඇයව දූෂණය කළ තවත් කිහිප දෙනෙකුද පොලිසිය විසින් අත්අඩංගුවට ගනු ලැබුවා. ප්‍රධාන සැකකරුවන් 4 දෙනාම ලාබාල තරුණයන් වූ
නිසා ජපාන අධිකරණය ඔවුන්ගේ අනන්‍යතාවන් සංගවනු ලැබුවා. නමුත් ජපාන පුවත්පතක් වූ ශුකොන් බුන්ෂින් මාධ්‍යවේදීන් විසින් ඝාතකයන්ගේ ඡායාරූප සහ අනන්‍යතාවන් හෙළි කළ අතර සමස්ත ජපානයේ පුරාම විශාල කැළඹීමකට එය හේතු වූවා. නඩු විභාගය අතරතුරදී අධිකරණ වෛද්‍යවරුන් විසින් ජුන්කෝ මුහුණ දුන් හිංසාවන් පිළිබඳව විග්‍රහ කළ අතර බොහෝ කාන්තාවන් උසාවිය තුල සිහිසුන් වූ බව සඳහන් වෙනවා. ඇය මිය යන විට දූෂකයන් අතින් ගැත්ගෙන සිටි බවත් විවිධ පුද්ගලයන් 100 දෙනෙකුට වඩා වැඩි ගණනක් අතින් වාර 400කට වඩා දූෂණය වී ඇති බව වෛද්‍ය වාර්තා වලින් හෙළි වූවා. අධිකරණය විසින් අපරාධකරුවන්ව මරණය සිදුවිය හැකි තුවාල සිදු කිරීම යන වරද සම්බන්ධයෙන් වැරදි කරුවන් කළ අතර එම කරුණ හා අපරාධකරුවන් තවමත් ලාබාල තරුණයන් වූ නිසා ඔවුන්ට ඉතා අවම සිරදඬුවම් ලබා දෙනු ලැබුවා. ජපාන බාලවයස්කාර අධිකරණ පද්ධතිය බොහෝ විට දඬුවම් ලබා දීමට වඩා පුනරුත්ථාපනය කෙරෙහි අවධානය යොමු කරන අතර හිරෝෂි මියානෝට වසර 20ක සිරදඬුවමක්ද ශින්ජි මිනාතෝ හට වසර 5 සිට 7 දක්වා දීර්ඝ වූ සිරදඬුවමක්ද යශුෂි වතනබේ හට වසර 9ක හා ජෝ ඔගුරා හට වසර 8ක සිරදඬුවම් නියම කරනු ලැබුවා. මේ වන විට ඔවුන් සියලු දෙනාම නිදහස් වී සිටින අතර යශුෂි වතනබේ හැර සෙස 3 දෙනාම නැවත විවිධ අපරාධවලට අවස්ථා ගණනකදී සිරගත වූ අතර වර්තමානයේ ජුන්කෝගේ කතාව අසන ඕනෑම අයෙකුට මතුවන මුල්ම ගැටලුව වන්නේ මෙතරම් සාහසික අපරාධයක් සිදු කළ අපරාධකරුවන් එතරම් පහසුවෙන් නීතියේ රැහැනින් මිදුනේ කෙසේද යන්නයි. ඒ අනුව 20 වන සියවසේ වූ වඩාත්ම අයුක්ති සහගත නඩු තීන්දුව ලෙස ජුන්කෝ ෆුරුතාගේ ඛේදනීය කතාව ඉතිහාසගත වන්නේ ජපාන යුක්තිය පසිඳලීමේ ක්‍රියාදාමයට කළු පැල්ලමක් එල්ල කරමිනුයි. එසේනම් මේ ආකාරයටයි අද අපේ සාකච්ඡාව අවසන් වන්නේ. ඔබේ අදහස් අප සමග බෙදා ගැනීමට ආරාධනා කරමින් අදට අපි සමුගන්නම්. නැවතත් ඉක්මනින් හමුවන තුරු ඔබට සුබ දවසක්.